හයි කොහමද අද මම ඔයාලත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ නිවුස් එකක් ගැන. ඒ තමයි Huawei සමාගමෙන් අලුතෙන් නිර්මාණය කරපු එයාලගේ ෆ්ලැග්ෂිප් ඩිවයිස් එක වෙන Huawei Mate 60 Pro කියන ෆෝන් එක ගැන. ඉතින් Huawei සමාගම විසින් එයාලගේ අලුත්ම ෆ්ලැග්ෂිප් ඩිවයිස් එක වෙන Huawei Mate 60 Pro කියන ෆෝන් එක 2023 අගෝස්තු මාස 29 වෙනිදා චීනයට විතරක් නිකුත් කරනවා. ඒවගේම තමයි මෙන්න මේ අලුතෙන් නිකුත් වෙච්ච Huawei ස්මාර්ට් ඩිවයිස් එක එහෙම නැත්නම් Huawei Mate 60 Pro කියන ෆෝන් එක යම් යම් කාරණා අතරින් විශාල පෙරටියක් කරන්න පුළුවන් වෙලා තියෙනවා. ඒ තමයි මේ අලුත් ජංගම දුරකථන එහෙම නැත්නම් මේ ස්මාර්ට් ෆෝන් එකට තමයි ලෝකේ පළවෙනි වතාවට සිග්නල් නැති තැනක එහෙම නැත්නම් අපේ ෆෝන් එකට සිග්නල් එන්නේ නැති තැනක ඉඳලා තව කෙනෙකුට කෝල් එකක් ගන්න පුළුවන් එකම සැටලයිට් තාක්ෂණයේ තියෙන ෆෝන් එක තමයි දැනට මේ ෆෝන් එක. ඒ වගේම තමයි මෙන්න මේ ෆෝන් එකේ වෙන ස්මාර්ට් ෆෝන් එකක නොදකපු එක යුනික් දෙයක් දෙන ඒ තමයි මේකේ තියෙන ඩිස්ප්ලේ එකේ පන්ච් හෝල් කටවුට් තුන. ඒකත් මේ ෆෝන් එකට ටිකක් අමුතු යුනික් එකක් ගෙනත් දීලා තියෙනවා. ඒ වගේම තමයි Huawei ලාගේ නැති වෙච්ච අභිමානය වෙන Huawei green chipset එක මෙන්න මේ ෆෝන් එකට අන්තර්ගත වෙලා තියෙනවා. ඒ වගේම තාම මේ ෆෝන් එකට 5G support කරනවද නැද්ද කියලා හරියටම තොරතුරක් නැහැ. නමුත් Huawei සමාගම කියන තියෙන විදිහට එයාලා ළඟදීම එයාලගේ ස්මාර්ට් ෆෝන් වලට 5G තාක්ෂණය යොදනවා කියන කරුණත් එයාලා කියලා දෙනවා. ඉතින් මට ඔයාලට අවශ්‍ය වුණේ මෙන්න මේ අලුතෙන් රිලීස් කරපු ෆෝන් එක ගැන පුංචි අප්ඩේට් එකක් දෙන්න. ඉතින් මේ ෆෝන් එක ගැන තවත් විස්තර ඇතුළත්ව මම වීඩියෝ කිහිපයක් හදනවා. ඉතින් ඒවත් ඔයාලා බලන්න කැමති නම් මගේ channel එක subscribe කරන්න. ඒ වගේම මේ වීඩියෝට කැමති නම් like එකක් දාන්න. මොකක් හරි වැරද්දක් ඒ වගේම මොකක් හරි positive දෙයක් තියෙනවා නම් comment එකක් දාන්න කියලා මතක් කරන ගමන් ඔයාලා හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඔයාලා හැමෝටම සුබ දවසක් වේවා.